Long ago, the great city of Vaishali was ravaged by famine, disease, death, and hostile non human beings. To bring relief to its suffering people, the Supreme Buddha recited the sacred Ratana Sutta. यानीद भूतानि समागतानि. You may have chanted this sutta many times in your life, but do you know its meaning? Do you know its power? Let us learn about the Ratana Sutta. සිරි දළදා වහන්සේ මතක් වෙනකොටම මේ ධර්මාසනයම මට කරුණක් මතක් වුණා. සිරි දළදා වහන්සේගේ වැඩිපුරම ස්පර්ශ වුණ සූත්‍ර දේශනාව. ඒ කියන්නේ අපගේ භාග්‍යවතුන් වහන්සේ ධම් දේශනාවක් කළොත් එකවරක්. අද මේ ඔබ ශ්‍රවණය කරන්ට යන රතන සූත්‍රය බුදුරජාණන් වහන්සේ සත්වතාවක් ශ්‍රී මුව මඩලින් දේශනා කළා. භාග්‍යවතුන් වහන්සේගේ සුදුවන් වූ රශ්මි දහරා විහිදවන දළදා වහන්සේගේ සත්වතාවක් ස්පර්ශ වුණ ඒ උතුම් රතන සූත්‍රය මේ සිංකලගල මේ පුරවරේ දළදා වහන්සේගේ රශ්මි දහරාවෙන් නැහැවෙන පුරවරේ දේශනා කරන්ට ලැබීම ශ්‍රවණය කරන්ට ලැබීම කොයි තරම් වාසනාවක්ද. ඉතින් ඒ නිසා කන් යොමු කොට අහන්ට මේක අපූර්ව කතාවක්. බරණැස් රජුරවන්ට බිසෝන් වහන්සේ නමක් හිටියා. ඒ බිසෝන් වහන්සේ ගේ කුසේ දරුවෙක් පිළිසිඳ ගත්තා. මහා ගැප් පෙළහර පැවැත්තුවා. තිඹිරිගේ දරුවා බිහි කරන වෙලාවේ දරුවෙක් විදිහට බිහි වුණේ මස් වැදැල්ලක්. අතපය නැහැ මොකුත් නැහැ නිකම් මස් වැදැල්ලක් මාස 10න් බිහි වෙලා. ඊට පස්සේ බිසෝන් වහන්සේ හරියට කලබල වුණා. දාසියට වස්තුව දීලා රම් පතක ලිව්වා. බරණැස් රජුරුවන්ගේ බිසෝන් වහන්සේ වදාපු මස් වැදැල්ල කලයක් ඇතුළට දාලා රම්පත් විරුවක් දාලා ගංගානම් ගඟේ පාකොරල හැරියා. ඒ මොකද්ද මස් වැදැල්ලේ ඒ මස් වැදැල්ලෙන් මොකද්ද අනාගතේ කෙලවර වෙන තැනක් තියෙනවා. ඒක නිසාදෝ මන් දන්නේ කලයේ අනිත් පැත්ත හැරෙන්නේ නැහැ. මෙහෙම පාවෙවි යනවා. මේක සාමාන්‍යයෙන් අද කාලේ මිනිසුන්ට හිතා ගන්න බැරි දේවල්. නමුත් සිද්ධ වෙච්ච දේවල්. ගඟ පහළ කෙරවලේ වනාන්තරයක තාපසීන් වහන්සේ නමක් හිටියා. උන්වහන්සේ උදෑසන දැහැටි අරලු වළඳලා මූණ පැම් පහසු කරගන්නට කියලා ගඟට ගියා. කලයක් පාවෙලා එනවා. පාංශකූලක දෙයක් නෙව අතහැරලා දාපු දෙයක් නෙව අතහැරුණ දෙයක් නෙව කියලා හිතලා ඩිංගිත්තක් පීනලා ගිහිල්ලා කලේ ගත්තා. කලේ විවෘත කළ බලනට මස් වැදැල්ලා ගඳ ඉන්නේ. ගඳ ඉන්නේ. සාමාන්‍ය මස් ගඳයි නෙව. ඊට පස්සේ තාපසීන් වහන්සේ රම්පත් විරුව බැලුවා. බරණැස් රජුරුවන්ගෙලු බිසෝන් වහන්සේ වැදුව මස් වැදැල්ලලු ආරාමේ තාපසාරාමේ අයිනක තිබ්බා. දැන් ගඳ ගහන්නේ කුණු වෙන්නේ. කලී දිහා එබිකම් කරලා බලනවා තාපසින් වහන්සේ උදේ හවස මාසයක් විතර ගිය තැන මස් වැදැල්ල දෙකට කැඩිලා. ඒ කැඩිච්ච මස් වැදලි දෙකෙන්ම තව මස් වැදලි 5ක් හටගෙන උඩින් හටගත්ත මස් වැදැල්ල ඔලුවක් විදියට හැදෙනවා.
අනිත් මස් වැදිලි දෙක හතර අතපය විදිහට හැදෙනවා. අර මස් වැදිලි දෙකෙම වෙන වෙනම. කුමාරයෙකුයි කුමාරිකාවකුයි. දැන් ඔය නම් බිහි කරපු දරුවෙක්නේ මස් වැදල්ලක්. නමුත් මිනිස්සු නොදන්න දේවල් තියෙනවා. පින්වත්නි, සියල්ල දන්න සියල්ල දකින තථාගතයන් වහන්සේ වදාලා සමහර මිනිස්සු ඕපපාතිකව බිහි වෙනවා. මේ පඳුරක් ආසේ ඔහෙ ඉන්නවා. මිනිස්සු කියන්නේ මේ දමල ගහලා දාලා ගිහිල්ලා කියලා. ඇයි අම්බපාලි ඕපපාතිකයි. අඹ ගහක් යට පොඩි දරුවෙක්. අම්මා කෙනෙක් තාත්තා කෙනෙක් නැහැ. ඉතින් ඒ වාගේ දේවලුත් මේ මනුස්ස ලෝකයේ සිද්ධ වෙන එකේ ඕවා ගැන සැක කරන්න එපා. අපි දන්නේ පොඩ්ඩයි. පොඩ්ඩක්වත් දන්නේ නැහැ කිව්වත් කමක් නැහැ. ඊට පස්සේ ඒ මස් ඇදිලි දෙක දකින්නකොට තාපසීන් වහන්සේට සෙනෙහසක් හටගත්තා. අම්මා කෙනෙකුගේ තාත්තා කෙනෙකුගේ සෙනෙහස. ඒ මව්පිය සෙනෙහස කියන එක පුදුම එකක්. තාපසීන් වහන්සේගේ ඇඟිල්ල රිදෙනවා. අර සෙනෙහස හට ගන්නකොට තාපසීන් වහන්සේ ඇඟිල්ල මෙහෙම පොඩි කළා. ඇඟිල්ලේ අග පුපුරලා සුදු පාට වතුරක් වැක්කිරෙනවා. කිරිනවා. අර කලේ මාංශ ඇදිලි දෙක දැන් දරුවෝ දෙන්නේ අරන් තාපස මේ වස්ත්‍රයක තියලා අර ඇඟිල්ල කටේ තිබ්බා. උරනවා. ඒ කිරි බොනකොට ඒ කිරි මෙහෙම උගුරෙන් පැල්ලහැට ගිහිල්ලා බඩට යනවා. පේනවා හැම විනිවිදයි. හැම විනිවිදයි පේනවා බඩස්ස යන්නේ ඔක්කොම. බැලුව කෙනෙකුට හිතෙනවා හැමක් නෑවද්ද? චවි හැම නෑ කියන අර්ථයෙන් ලිච්ඡවි. නිච්චවි ලිච්ඡවි. කුමාරයෝ දෙන්න හැදෙනවා. කුමාරයයි කුමාරිකාවයි. තාපසීන් වහන්සේට දාන පූජා කරන්ට ආපු මිනිසු කිව්වා තාපසීන් වහන්සේ ඔබ වහන්සේට බෑ බණ භාවනාවක් කරගෙන මේ දරුවෝත් පෝෂණය කරන්ට අපිට දෙන්න. තාපසීන් වහන්සේ කිව්වා එහෙනම් මේ රාජ්‍ය කුමාර කුමාරිකාවෝ මේ අතන්ට රාජ්‍ය සම්පත්තිය හදලා දෙන්න ඕන. මාලිගාවක් හදලා දෙන්න. වෙන දෙන්නෙක් විවාහ කරන්න එපා. සුදුසු කාලේ මේ දෙන්නම විවාහ කරවන්න. යවුවා. ඊට පස්සේ සෙල්ලම් කරන වයසේ කවුද ඒ ලිච්ඡවි කුමාරවරු සෙල්ලම් කුමාරයයි කුමාරිකාවයිනේ දැන් අර සාකේ මේ ඒ ගඟා ඉන්නේ මේ විශාලා මහනුවරේ කතාව මේ කියන්නේ. සෙල්ලම් කරන වයසේ හරි දඩබ්බරයි. සෙල්ලම් කර ඉඳලා අර පොඩි කොල්ල ඇවිල්ලා අනිත් කොල්ලන්ගේ කනට ගහලා දුවනවා. අර කෙල්ල අනිත් පොඩි කෙල්ලන්ගේ කොණ්ඩෙන් ඇදගෙන දුවනවා. වද දෙනවා අනිත් ළමයිට. පොඩි කමන්ට මේ අද කාලේ සමහර අම්මලා ඇවිල්ලා කියනවා හාන්දුරනේ අපේ ළමයි හෙනහුරු අපලද දන්නේ මේ තියෙන දඟල ඇවිල්ල. ඉතින් මං කියන හොඳයිනේ කියලා. නෑ මොකක් හරි බාරයක්වත් වෙන්න ඕන. ඉතින් මේ අම්මලා තාත්තලා බලාපොරොත්තු වෙන්නේ නිකා මේ හෝන්තු මාන්ත හොල්මන් වගේ දරුවෝද නිකන් දුවලා ඇවිදලා හිටියට මොකද? දඩබ්බර වුණාට කමන්නේ ළමයි. හරියටම හිතනවා වැඩි. ඒ කියන්නේ පුංචි කාලෙම ළමයා තමාගේ වසඟේම පාත්තන්න හදනවා. මේ විදිහට අපි දන්නේ නැහැ. දැන් අද මම බණ පුටුවක ඉඳගෙන මේ ධර්මාසනේ ඉඳලා ධර්මයේ දේශනා කරනවා. මගේ පොඩි කාලේ ගත්තොත් හප්පේ ඒකට සිංහලෙන් කියන වචනේ අණ්ඩපාලයි. අණ්ඩපාලයි. දවසක් මම වැටිලා
අපේ ටීචර් කිව්වා ඕකට වෙච්ච දේ යසයි. ඉගෙන ගන්න බෑ පුංචි කාලේ. අකුරක් හිතේ හිටින්නෙම නෑ. අකුරු ශාස්ත්‍රය මතක හිටින්න පටන් ගත්තේ 5 වසරේ ඉඳලා. මම පුංචි කාලේ අඬපාලයි කියලා, ගුරුවරු බැහැර කළා කියලා, මම මහා පාපතරෙක් කියලා සමාජයෙන් කොන් කළා නම් අද ඔබට බණ කියන්ට ගුරුවරයෙක් ළඟට මේ දරුවා එන්නේ කොහොමද? අපිට නොපෙනෙන දේවල්, නොදන්නා දේවල් ගොඩාක් තියෙනවා පින්වත්නි. ඒ නිසා පොඩි ළමයි ඔය හිටි දෙයින්. ඊට පස්සේ අනිත් අම්මලා තාත්තලා කිව්වා ඕකුන් එක සෙල්ලම් කරන්න එපා. අර ළමයි ටික ඔක්කොම වර්ජනය කළා. වජ්ජීන් කියලා නමක් වැටුණා. ඊට පස්සේ ඒ අයට සුදුසු කාලේ විවාහ කරලා දීලා මාලිගාවක් හදලා දුන්නා. ගොඩාක් දරුවෝ ලැබුණා. ඊට පස්සේ ඒ දරුවන්ටත් ගොඩාක් දරුවෝ ලැබුණා. ඊට පස්සේ ඒ අයට හදලා දුන්න නගරේ තව විශාල කරන්න සිද්ධ වුණා. 3 වතාවක් නගරේ විශාල කළා. නැවත නැවත විශාල කරන නිසා ඒ නගරේ නමක් වැටුණා. මොකන්ද? විශාලා, වෛශාලී, විශාලා මහනුවර. සමූහාණ්ඩුවක්. ඇයි එකම දරුවෝනේ, එකම වගේනේ. හැම කන බොනේම පේනවනේ ඇඟ දිහා බැලුවම. අද කාලේ හිතා ගන්නවත් පුළුවන්ද? මගේ බුදුරජාණන් වහන්සේ දවසක් ශ්‍රාවක සංඝයාට වදාලා නේද? පින්වත් මහණෙනි, දෙවිවරු දැකලා නැත්තම් චාතුම් මහරජකේ ආනන ලිච්ඡවීන් දෙස බලන්න කියලා. මිහි පිට දෙවිවරු වගේ රූප සම්පත්තිය. 7707 දෙනෙක් රජවරු. යුව රජවරු 7707යි. සෙම්පතිවරු 7707යි. පුරෝහිතයෝ 7707යි. ඒ විදිහට විශාල සමූහාණ්ඩුවක්. එකපාරම වරුසාව නතර වුණා නෙව. වැස්සෙන්නේ නැහැ. වැස්ස අඩු වීගෙන එනකොට තියෙන දේ කාලා බීලා බීජවලට තියාගෙන හිටපු දේවත් කාලා බීලා ඉවර වුණා. හොරෙන් වපුරපු ධන දහන්නේ ඉර විසින්ම වියලවලා දැම්මා. රජවරුන්ට වගානක් නැහැ, විඳවන්නේ මිනිස්සුනේ. මාලිගාවේ අටකොටු පිරීලා. දැන් මේ රජවරුන්ට මේ ප්‍රෙෂර් එක එච්චර දැනෙන්නේ නැහැ. ඊට පස්සේ මිනිස්සුන්ගේ අතරින් ඕන වයසක මිනිස්සු මැරුණා. ගමේ මිනිස්සු ගිහිල්ලා කනත්තට වීසිකොලා. ඊට පස්සේ තව මිනිස්සු මැරෙනවා. දැන් වලේ ලාන්නත් බෑ, ගිනි තියන්නත් බෑ. ඔහේ දාලා ආවා. කුණු ගඳ හමනවා. කුණු ගඳට අමනුෂ්‍ය බැල්ම හෙළුවා. කුණු ගඳට අමනුෂ්‍ය බැල්ම හෙළුවා. අපි උදාහරණයක් ගමු. අපි කියමුකෝ උදාහරණයකට ගමුකෝ අර මොකද්ද පළතුරක් තියෙන හරියට ගඳ ගහන දූරිය. ගඳ ගහන නෙවෙයි සුවඳ. දූරියන් කන්ට ආස කෙනා දූරියන් සුවඳ එන පැත්තට එයාගේ හිත ඉක්මනට යනවද නැද්ද? මිනි ගඳට අමනුෂ්‍යයන්ගේ හිත යනවා. ඒ දිශාව හොයාගෙන බැල්ම වැටුණා. මිනි ඕජාවෙන් යැපෙනවා. ඊට පස්සේ මිනිසුන්ට බැල්ම වැටුණා. බැල්ම වැටිලා මිනිස්සු ඕන දැන් අමනුෂ්‍ය ප්‍රශ්න වලින් ඇඟට ආවට පස්සේ අපි කියමුකෝ ඇඟේ 10 වැඩි අමනුෂ්‍යෙක් මිනිස්සෙකුට බැල්ම හිලුවට පස්සේ ඇඟේ 10 වැඩි එයාගේ. රීරි උරා බොන අමනුෂ්‍යෙක්ගේ බැල්ම වැටුණාට පස්සේ ලේ උරා බොන ඒ අමනුෂ්‍යයාගේ බැල්මෙන් අර මනුෂ්‍යයාගේ ඇඟේ ලේ හිඳිලා යනවා. ඕන්න රෝග දැන් ලෙඩ වෙවිනේ මැරුණේ, වසංගතෙන්නේව මැරුණේ, රෝග බියත් හටගත්තා, දුර්භික්ෂ බියත් හටගත්තා, රෝග බියත් හටගත්තා,
අමනුෂ්‍ය බියත් හටගත්තා. තැන්වල කවුදයි වැටෙන මෙරි වැටෙන මිනිස්සු උස්සන්නේ තැන්වල මැටකෝටු. විශාලා මහනුවර සොහොනක් වගේ වෙලා ගියා. පනනල තියෙන මිනිස්සු ලීවල එල්ලි රජමාලිගාවේ දොරටුවට ගියා. රජ්ජුරෝ ඉදිරියේ කෑ ගහලා කිව්වා මේක රජ්ජුරෝ තේ වෙනකොට ඇමතිවරුව කතා කරන්න ඇති. ඊට පස්සේ ඉතින් එක විසඳුම් දෙන්න ඇති. කිසිම දෙයකින් පිළිතුරක් නැහැ. පින්වතුනි විශාලා මහනුවර තන්ත්‍ර විද්‍යාව තිබ්බා. මන්ත්‍ර විද්‍යා. ඒ මන්ත්‍ර වලින් ආකාශයෙන් යන්න පුළුවන්. ඒ මන්ත්‍ර විද්‍යාව තිබ්බා. ඒ යම් කිසි ඖෂධයකට මතුරලා අතට ගන්නවා මිනිස්සයා නොපෙනී යන්න පුළුවන්. මන්ත්‍ර විද්‍යාව තිබුණා. ඊතලයට මතුරලා ආකාශයට විදිනවා අහසෙන් වැස්ස වැටෙනවා. මන්ත්‍ර විද්‍යාව තිබ්බා. ඊතලයට මතුරලා අහසට විදිනවා අහසින් ගිනි වරුසා වැටෙනවා. මන්ත්‍ර විද්‍යාව තිබ්බා. මේ මන්ත්‍රය සිහි කළා කෙනෙක් දිහා බලනකොට එයා හිතන දේවල් ඔක්කොම ටික පේනවා. මණිකා කියලා. ගන්ධහරි කියලා. ඊළඟට නොයෙක් සාන්ති කර්ම, යාග හෝම, තන්ත්‍ර විද්‍යා කිසිවකට වළක්වන්න බෑ. කිසිවකට විසඳුමක් නැහැ. කිසිවකින් සංසිඳෙන්නේ නැහැ. ඊට පස්සේ අමාත්‍යවරුමයි කිව්වේ මේ ඇමතිවරු කිව්වා අජිත කේසකම්බලි, පකුන්ද කච්චාන, මක්කලි ගෝසාල ගේමු කියලා. ඊට පස්සේ ඇත්තෝ ඒක සභා සම්මතුනේ නැහැ. ඔය සත්සාස්ත්‍රරු කවදාවත් බුදුරජාණන් වහන්සේ දැකලා නැහනේ. ඔය බැන හිටියට. ඇයි සසරේ බුද්ධ කියන වචනේ සෙල්ලමට අරන් බුදුන් පල්ලා කියනවා. බුද්ධ කියන වචනේ සෙල්ලමට අරන්. මේ පාපය තථාගතයන් වහන්සේ වඩම්මන්ට දූත පිරිසක් යවුවා. මගදී බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්නේ. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේට ඇමතිවරු කිව්වා ඉස්සෙල්ලාම තථාගතයන් වහන්සේ ආරාධනා කරන්න. රජ්ජුරෝ නම් එවැනි එකක් නැහැ. භාග්‍යවතුන් වහන්සේට ආරාධනා කළා. භාග්‍යවතුන් වහන්සේ සියල්ල දුටුවා. එතනින් පස්සේ වෙන දේවල් මාන්දම හැදිලා ඉන්නවා. රහත් වෙන්න පින් තියෙන අය පේනවා. කට උඩට අරගෙන වේදනාවෙන් කෑක ගහ ඉන්නවා. මුළුවල පේනවා බුදු ඇසට. අමනුෂ්‍යව අහගෙන ඉන්නවා සෝවාන් වෙන්න පින තියෙන අය මුළුවලට වැටිලා. අමනුෂ්‍යව සෝවාන් වෙන්න පින තියෙන අයගේ රීරි මාංශ උරා බොනවා. බුදු ඇසට පේනවා. මඟඵල ලබන අය. ඊළඟට භාග්‍යවතුන් වහන්සේගේ බුද්ධ ශාසනේ දසදහසක් ලෝක ධාතු වලට ආනුභාවයේ පිහිටන බුද්ධ ආඥාව පිහිටවන්ට පුළුවන් තැන විශාලාව පේනවා. ඉවසවදාරා නිහඬව වැඩ හිටියා බුදුරජාණන් වහන්සේ. රජ්ජුරුවන්ට ගිහිල්ලා කිව්වා තථාගතයන් වහන්සේ පිළිගත්ත විශාලාවට වඩින එක. රජ්ජුරුව ලහිලහි දුවගෙන ගිහිල්ලා ඇහුවා ස්වාමීනි හැබෑද විශාලාවට වඩිනවා කියන්නේ. භාග්‍යවතුන් වහන්සේ වදාළා වඩින්න ඕන. මොහොතක් ඉවසනසේක්වා. විශාලා රජගහ නුවර ඉඳලා ගංගානම් ගඟට රජගහ නුවර කියන්නේ කොහෙද? අද රාජගිර. ඒතර ඔයාලා මතක නැද්ද ඉන්දියාවේ ගියාට පස්සේ පැට්නාවල තියෙනවා. ඒතර රජගහ නුවර ඉඳලා පැට්නා හරහා ගංගානම් ගඟ මතකයි නේද? කිලෝමීටර් 10ක් විතර තියෙන්නේ. ඕන ඔය ගඟ දක්වාම භූමිය සුද්ධ කරා මාවත හැදුවා. සුදු වැලි ඇතිරෙව්වා. මල් ඉසිරෙව්වා. මල් වැල් ඇතිරුවා. මල් වියන් බැඳෙව්වා. බඳවලා බුදුරජාණන් වහන්සේට චත්‍රයක් හැදුවා. චත්‍රය පිට චත්‍රයක්.
මුතු කුඩයක් තියෙනවා, ඒකට තව මුතු කුඩයක් තියෙනවා. සංඝයාට මුතු කුඩ හැදුවා. 500ක් සංඝ පිරිස වඩිනවා. ඉස්සෙල්ලාම වඩින්නේ බුදුරජාණන් වහන්සේගේ පිටිපස්සෙන් බුදුරජාණන් වහන්සේගේ හෙවණැල්ල ඇඟට වැටෙන කෙනා. කවුද? කතා කරපු ගමන් හිතේ දුක නැති වෙනවා. 1000ක් ප්‍රශ්න තියාගෙන එන කෙනාට පින්වත මොකද ආවේ කියන මේ වචන ටිකට ගින්නට වතුර ටිකක් දැම්මා වගේ වෙනවා. ඉස උස්සලා බලනකොට හඳ මණ්ඩලක් වගේ පුදුම ආකර්ෂණයක් තිබ්බේ මෝ මණ්ඩලේ. රන් කඳක් වගේ හිමීට වඩින්නේ. සිනහ වෙලා කතා කරනවා. දුටු දුටුවම් ආනන්දයට පත් කරවන ඒ භාග්‍යවතුන් වහන්සේගේ හෙවණැල්ලට කියන නම තමයි ආනන්ද කියන්නේ. ඒ ආනන්ද ස්වාමීන් වහන්සේ වඩිනවා. ඊට පස්සේ භාග්‍යවතුන් වහන්සේ දජ පතාක මාර්ගයේ දෙපැත්තේ බුදුවරුන්ට කරන උපහාර පූජා අදටත් තියෙනවා. මේ උපහාර පූජාව උදාහරණයක් මේන්න මේ කුණ්ඩසාල මහමෙවුනාවට එන මාවත නැද්ද සරසලා නැද්ද වියන් වලින් බඳවලා දජ පතාක අතුරවලා මේ පුෂ්ප උපහාර පූජාවල් පැතිරෙන සාදු නාද පිරිසිදු මම්මාවත් මේ ඔක්කොම බුදුවරුන්ට කරන උපහාර පූජා. ඊළඟට බිම්බිසාර රජුරෝ ගංගානම් ගඟේ දැන් නැව් හදලා තියෙනවා. භාග්‍යතුන් වහන්සේට බුද්ධාසනේ පනවලා තියෙනවා. ගංගානම් ගඟේ කරවටක් දියට වෙබිලා අත් දෙක එකතු කරලා සිරසේ තියාගෙන සාදුකාර දීලා කිව්වා වඩින්ට ස්වාමීනි ඉක්මනට ආපහු. දෙවියන්ගේ නාගයන්ගේ උපහාර පූජා මැද ගංගානම් ගඟේ සැඩපහර නතර වුණා. පස් පියුම් පිපුණා. සංඥාවක් ඇව්වා දූතෙක් වහා මෙවැනි පූජෝපහාර පැවැත්තුවා. ඔබත් එසේ කරන්න ලිච්ඡවි රජ දරුවන්ට. බිම්බිසාර රජුරෝ ඡත්‍රය පිට ඡත්‍රයක් නම් ලිච්ඡවි රජදරුවෝ ඡත්‍රය පිට ඡත්‍රයක් ඊට පිටින් තවත් ඡත්‍රයක් ඊට උඩින් තව ඡත්‍රයක් ඡත්‍ර 4යි. සංඝයාට එක මුතු කුඩේ උඩින් තව මුතු කුඩයක් වගේ මුතු කුඩ දෙකක කුඩයක්. අර විදිහටම උපහාර පූජාව පිළියෙල කළා. බුදුරජාණන් වහන්සේ විශාලාවට සමීප වෙන්නම ආකාශේ වලාකුළෙන් පිරී ගියා. මගේ බුදුරජාණන් වහන්සේ විශාලා මහනුවරට උතුම් සිරිපා කමල තබනකොටම දහසක් අර ඇති චක්‍ර ලක්ෂණයෙන් සමන්විත රත්තරන් සිරිපතුල හැමදාම දකුණු සිරිපතුල තියන්න ඉස්සෙල්ලා නක ධාතුව තඹ පාටයි තඹ රැස් විහිදෙනවා. ශ්‍රී පතුල ස්වර්ණ වර්ණයි ස්වර්ණ රශ්මි විහිදෙනවා. සිරිපා පියුම මහ පොළොවේ තබන කොටම විශාලාවේ පොකුරු වැසි වහින්ට පටන් ගත්තා. මහා වැසි ඇදහැරෙනවා. මිනී කුණු ගහගෙන යනවා. වැස්සට තෙමෙන්න කැමති අයත් ඉන්නවා අකමැති අයත් ඉන්නවා. වැස්සට තෙමෙන්න කැමති ඇත්තෝ තෙමෙනවා. තෙමෙන්න අකමැති ඇත්තෝ නොතෙමෙනවා. ප්‍රාතිහාර්ය භාග්‍යවතුන් වහන්සේ වඩිනවා. ඊට පස්සේ ආනන්ද ස්වාමීන් වහන්සේ වඩිනවා. මුළු විශාලා මහ නුවරම අමනුෂ්‍යෝ බුදු සිරිපා තිබූ සැනින් පලා ගියා මිනිසු දාලා. භාග්‍යවතුන් වහන්සේ සිරිපා තැබූ සැනින් ඒ ප්‍රදේශයේ ගව්වක් දුරට අමනුෂ්‍යෝ පලා යනවා කියලා යමක් ඇද්ද? ඒ බුදු සිරිපා සංගලේ ආනුභාවයයි. තබන සිරිපා කමලේ ආනුභාවයේ එච්චරයි නම් දෙතිස් මහා පුරුෂ ලක්ෂණයන්ගෙන් යුතු භාග්‍යවතුන් වහන්සේ වඩිනකොට කොයි තරම් ආනුභාවයක් ඇතිද?
සියලු අංගයන්ගෙන් රැස් විහිදෙන අංගී රස මුනිදුන් තමන්ගේ ශ්‍රී දේහයෙන් නීල පීත ලෝහිත ඕදාත මහන්දේෂ්ඨ පබාස්වර කියන සද්වර්ණ රශ්මිය විහිදවනකොට කොයිතරම් ආශ්චර්යයිද. 7,707ක් රජදරුවෝ පෙළ ගැහිලා හිටියා. දවස් 3ක් ගංගානම් ගඟේ ඉඳලා මාලිගාවට වඩිනවා. ඒ දවස් 3 වැහැලා මුළු විශාලාවම සුද්ධ වෙලා. තරාජ මාලිගාවේ හවස් යාමේ පහන් දැල්වලා ශාස්ත්‍රු අමා ධර්මයේ දේශනා කරන බුදුරජාණන් වහන්සේ දකින්ට සහම්පති බ්‍රහ්මයා වැඩලා. සක්‍ර දේවේන්ද්‍රයා 120 ජයතුරා සංකනාදී පිඹිනවා. සතරවරන් දෙවියෝ අරන් ගන්නවා. ඉන්ද්‍ර සෝමහරදී දෙවිවරු එනවා. බලවත් දෙවිවරු පැමිණෙනවා කියලා යමක් ඇද්ද? නීච තුච්ච භූතයෝ විශාලා මහනුවරින් ඈතට ගියා. තවම රතන සූත්‍රය දේශනා කරලද? එහෙනම් රතන සූත්‍රයේ භූතයෝ එළවන එකක්ද? එළවන්න භූතයෝ ඉන්න බෑ. ඊට පස්සේ භාග්‍යවතුන් වහන්සේ දුටුවා පොළොවවාසී භූතයොත්. භූත කියලා කියන්නේ අමනුෂ්‍යයන්ට, දේව ගණයට, දේව පිරිසට. පොළොවේ ඉන්නවා මේ රුක්ෂ වලට අරක් ගත්ත දෙවිවරු. සමහර වෙලාවට තනකොළ ගහට පවා අධිග්‍රහිත දෙවිවරු ඉන්නවා. තෘණ දේවතාවෝ. පුෂ්ප වලට අරක් ගත්ත දේවතාවෝ ඉන්නවා. මලේ සුවඳට අරක් ගත්ත, ගහේ පොත්තට අරක් ගත්ත, ගහේ ගන්ධ සුගන්ධයට අරක් ගත්ත ගන්ධබ්බ කායික දෙවිවරු. ඊළඟට පර්වත වාසී, ඊළඟට වනවාසී දෙවිවරු. ආකාශයේ මහා බලවත් දෙවිවරු. බුදුරජාණන් වහන්සේට සෑම දෙයක්ම පේනවා. බුදුරජාණන් වහන්සේගේ උතුම් පාත්‍ර ධාතුවට පිරිසිදු පැන් ඇතිව අපේ ආනන්ද ස්වාමීන් වහන්සේ වැඩ ඉන්නවා. භාග්‍යවතුන් වහන්සේ දේශනා කළ යානීද බුද්ධාන් ශ්‍රී සද්ධර්මයේ වදාළා. ඉස්සර බණ කිවිල්ල එහෙනම් දැන් එන අසුංගන්ට নমස්කාර පාඨය කියන්ට ඒව නෑ. මේ කතා කරන විලාසේ කතා කරනවා. බුදුරජාණන් වහන්සේ වදාලා යානීන්ද භූතානි සමාගතානි බුම්මා නිවා යා නිවාන් තලික්කේ. බුම්මා පොළොවේ, අන්තරීක්ෂේ, ආකාශේ, යානීන්ද භූතානි යං භූතයෝ සමාගතානි රැස් වෙලා ඉන්නවනේව. බුදුරජාණන් වහන්සේ වදාලා පොළොවේ තහසේ දෙවිවරු රැස් වෙලානේ. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ වදාලා සබ්බේව භූතා සුමනා භවන්තු. මේ සියලුම භූතයෝ, මේ දෙවිවරු සුමනා සුවපත් වේවා. සුවපත් සිත් ඇත්තෝ වෙත්වා. තුන් ලෝකේටම පතුරන මහා මෛත්‍රී නිධානයේ ඇති තථාගතයන් වහන්සේ ඉස්සලාම මෛත්‍රිය පැතුරුවා. සුවපත් වේවා කියලා. අර ආකාශයේ පොළොවේ තින්න දිවුරුන්ගේ ශරීර සීතල වෙලා ගියා. ඒ වචනේ ඇහෙනකොට අතෝපි සක්කංච සුනන්තු භාසිතං. මම දැන් යමක් දේශනා කරනවා. හොඳට අහන්න. තස්මායි භූතා නිසාමේත සබ්බේ මෙත්තං කරෝත මානුෂයා පජාය. ඇයි මේ මිනිස්සුන්ට මෛත්‍රිය කරන්නේ නැත්තේ? මෙස්සිත වඩන්න මිනිස්සුන්ට හොද්දට දැනෙනවා. ඇයි බුදුරජාණන් වහන්සේ සුවපත් වේවා කිව්ව සැනෙන් ශරීර සීතල වෙලා ගිය අයට කිව්ව ඇයි මෛත්‍රිය වඩන්නේ නැත්තේ? දිවාච රත්තෝච හරන්තියේ බලින් මිනිසු පහන් තියතියා කිරියාරවල් හදා ශීර හදා මල් පූජා කර
දුන් දිදී දෙවියන්ට පූජාවල් කරනවා. පින් දෙනවා. ඇයි මේ මිනිසුන්ට මෛත්‍රිය කරන්නේ නැත්තේ? බුදුරජාණන් වහන්සේ දැන් දෙවියන්ට කිව්වා අඩුම ධර්මයේ මේ විශාලාවේ ප්‍රශ්නේදී දෙවියන්ට මෛත්‍රියෙන් උදව් කරන්න තිබ්බා කියලා. දැන් දෙවිවරු කොහොම ඔයාලගේ වචනෙන් කිව්වොත් තක්කු මුක්කු වෙලා. ඇත්තටම දැන් පේනවනේ පහන් තියලා පූජාවල් දුන්නා ඒ මිනිස්සු මුල්ම කාලේ ලෙඩ වෙනකොට. දෙවියන්ට කිව්වා තුන් ලෝකේටම කරුණා වස්සන පිට වෙන බණපදයක් ගානේ දුක් ගෙවා දමන තථාගත අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ බ්‍රහ්මස්වරෙන් මෛත්‍රී ආරම්භ කළා. මේ තමයි ලෝකේ උතුම්ම සත්‍යක්‍රියාව. මෙතනින් එහාට නෑ. මේ තමයි උතුම්ම බලය. මොකද්ද? බුදුරජාණන් වහන්සේ වදාලා යං කිංචි විත්තං ඉදවා හුරංවා. යං කිසි ධනයක් තියෙනවා නම් වස්තුවක් තියෙනවා නම් මෙහි හෝ පරලොව සග්ගී ස්වායං රතනම් පනීතං දිව්‍ය ලෝකවල තියෙනවා මැණික්. මේ ලෝකේ පින්වත්නි නොයෙක් මාණික්‍ය තියෙනවා. ඇත්තට මං හිතන්නේ මෙතන ඉන්න එක්කෙනෙක් හරි මැණිකක් දැකලා තියෙනවා කියලා. මමත් දැකලා නැහැ. මැණික් ඒ කාලේ මැණික් කියන්නේ ඒ මැණිකෙන් තමයි එළිය වෙන්නේ. අද කාලේ මැණිකක් අරන් ටෝච් එක ගහලා බලනවා. ඒ කාලේ මැණික් දැකපු අයට hina යනවා ඇති. සක්විති රජුරුවන්ගේ යානාවේ ඉස්සරහා මැණිකක් තියෙනවා. යොදුනක් එළිය වැටෙනවා ඉර පෑවුවා වගේ. ඉස්සර දඹදිව මන්දිරවල භාග්‍යවතුන් වහන්සේගේ නේත්‍රාවලට පිළිමවල නීල මාණික්‍ය යෙදුවේ මිනිස්සු ඉහුවල බලන්නේ නිල් පාට රැස්මාලා වෙනවා. ඒ පිළිම කඩලා ওই ටාජ් මහල් වල වටේට දාලා තිබිලා තියෙන මාලිගාව එළිය වෙන්න. ඊට පස්සේ මැණික කියන්නේ එළිය වෙන දෙයක්. උදක ප්‍රසාදනී මාණික්‍ය කියලා තියෙනවා. ඒ මැණික බොර වතුරට දාම්පු ගම සම්පූර්ණයෙන්ම බොර හිඳිලා වතුර නිල් කැට ටික වෙනවා. මැණික් මේ ලෝකේ තියෙන මාණික්කේ ගුණ ඉක්මවලා ගිහිල්ලා ඒ මැණික මෙහෙම තියලා ඉල්ලන දේ මැණිකෙන් එනවා. මේ මැණිකෙන් විසි වෙනවා මෙහෙම. ඒ මාණික්කයට කියනවා චින්තාමණි සිතුමින. මේ ලෝකේ තියෙන මැණික් වර්ග. ඊළඟට මේ ලෝකේ තියෙන මැණික් වර්ග තමයි අහසින් යන ඇත්තු ඉන්නවා. හත්ති රත්නය. අශ්වය ඉන්නවා. අශ්ව රත්නය. ඒ ඔක්කොම හැබැයි දැන් අර අප්‍රාණික මැණික්. මේ ඔක්කොම ප්‍රාණි සජීවි මැණික්. ඒ මැණික් වලිමුත් ඇත්තු අශ්වය අහසින් යනවා කියන්නේ ඒ මාණික්කේ තිරිසන්. ඒ මාණික්කේ මත මනුස්ස රත්නය යන්නේ. මනුස්ස මාණික්කය. ඒ මනුස්ස මාණික්කේනොත් තියෙනවා ස්ත්‍රී මාණික්කය පුරුෂ මාණික්කය කියලා. ඒ ස්ත්‍රී මාණික්කය මොකද්ද? සිහිනෙන්වත් ස්වාමියා ඉක්මවා නොයන සියලු රූපශ්‍රීයෙන් සමන්විත සක්විත රජුරවන්ට ස්ත්‍රී රත්නයක් පහළ වෙනවා. පංච කල්යාණයන්ගෙන් සුසැඳී. ඒ ස්ත්‍රිය. නමුත් ස්ත්‍රිය මේ ලෝකේ පිරිමියාගේ දාස ස්වභාවයෙන් සිටින්නේ. පුරුෂ රත්නෙම උතුම්. ඒව බලනකොට සක්විති රජුරෝ කියලා කියන්නේ සියලු මාණික්යන්ගෙන් ආඩ්‍යයි ආකාශයෙන් යන්නේ. කැරකෙන මාණික්කයක් තියෙනවා චක්‍රලක් මේ මාණික්කය කියලා කැරකෙන මැණිකක්. ඒ මැණිකට පැන්වලලා සිතන දේ සිද්ධ වෙනවා. ඒ සක්විති රජුරෝ ගිහි මාණික්කය කියලා තියෙනවා පැවිදි මාණික්කය කියලා තියෙනවා. සක්විති රජුරෝ ගිහියෙක්. කසාවතක් දරාගත්ත කෙනාට වඳින කෙනෙක්. ඒ නිසා කසාවත් දරාගත් උත්තමයෝ තමයි ශ්‍රේෂ්ඨ.
ඒ උත්තමයන්ගෙමුත් ඉන්නවා ධර්මය අවබෝධ කරපු අය නැති අය. ධර්මය අවබෝධ කරපු අයමයි උතුම්. ධර්මය අවබෝධ කරපු අයගෙමුත් ඉන්නවා සේක අසේක. තව ඉදිරියට කරන්න තියෙනවා නැති අය. ඒ අය අතරිමුත් අසේක උත්තමයා උතුම්. සාරිපුත්ත මහරහතන් වහන්සේ වගේ කල්පයක් තිස්සේ වැටෙන වැස්සේ වැහිබිඳු ගණන් කරන්න පුළුවන් රත්තරන් ශ්‍රී දේහයකින් බිමට යොමු කරපු නෙත් ඇතුව වඩින අපේ සාරිපුත්ත මහරහතන් වහන්සේ වගේ ලක්ෂයක් රහතන් වහන්සේලා එකතු කළා. පසේ බුදු කෙනෙකුට සමාන වෙන්නේ මේ මහා පෘථුවියේ අඩියෙන් අඩියට පසේ බුදුරජාණන් වහන්සේලා වඩා හින්දෙව්වොත් මේ මුළු පෘථුවියම බුද්ධ රත්නයට සමාන වෙන්නේ නැහැ. මෙහි හෝ පරලෝ හෝ යම් වස්තුවක් තියෙනවා නම් දෙව්ලෝ හෝ උතුම් මණිකක් තියෙනවා නම් ඒ නනෝ සමන් අත්ති තථාගතේන බුදු කෙනෙකුට සමාන නැහැ. සමාන නෑමයි. මේක සත්‍යයක්. සියලු දෙනා සුවපත් වේවා. අහසේ විදුලි කොටන්න ගත්තා. මේ මහ පොළොව සැලී යන්න ගත්තා. මේ වියලී ගිය ගස්වල පත්තර හැදෙන්න ගත්තා. මල් පිපෙන්න ගත්තා. එක වචනෙන් ඔය ගාථාව පැන්වලට පිරිත් කරලා ශ්‍රද්ධාවෙන් ඔය ගාථාව විතරක් අමනුෂ්‍යෙක් වැහිච්ච කෙනෙක් ඇඟට දැම්මොත් ලෝදිය වක්කිරුවා වගේ වෙනවා කියනවා අමනුෂ්‍යයාට. මනුෂ්‍යයාට හිතේ තිබ්බ ඒ ඇවිල්ලා තිබ්බ දුක හීනයක් දැක්කා වගේ කියනවා. එක ගාථාව. ඔතනින් එහා මන්තර තියෙනවද? බුදු කෙනෙකුට සමාන කරන්න දෙයක් නැහැ. වේලාම සූත්‍රයේ අටුවාවේ හම්බ වුණා මේ පෘථුවිය පැදුරක් වගේ දිගාරිනවා. දිගෑරලා ඒ පෘථුවියේ කෙළවර දක්වාම පින්වත්නි සෝතාපන්න අය පේලි 5ක් තියෙනවා. සකදාගාමී වෙච්ච අය පේලි 5ක් තියෙනවා පෘථුවියේ කෙළවරට. අනාගාමී අය වෙච්ච අය පේලි 3ක් තියෙනවා. රහතන් වහන්සේලා පේලි 2ක් තියෙනවා. පසේ බුදුරජාණන් වහන්සේලා පෙලක් තියෙනවා. ඔන්න ඔය සියලුම ආර්ය උත්තමයන්ට දන් දෙනවට වැඩිය මගේ බුදුරජාණන් වහන්සේට මලක් පූජා කරන එක මහත්ඵලයි මහනිසංසයි. ඒ නිසා බුද්ධ පූජාවට ගරහන්න එපා. බුදුවරුන්ට අත් දෙක එකතු කරගෙන සාදුකාර දෙන එකට ගරහන්න එපා. අහිංසක මිනිස්සු මෙච්චර පොඩි මැටි පාත්‍රයකට කිරිබත් ටිකක් හදාගෙන පොයිට ඇවිල්ලා පූජා කරනකොට කටකොණින් hina වෙන්න එපා. මේ කොම් බුදුවරුන්ට කරපු උපහාර සමාන නැහැ බුදුවරු. බුදුරජාණන් වහන්සේ නමක් සරණ ගියොත් වෙන දේවල් ඕන තරම් තියෙන්න පුළුවන්. මේකගේ කට හරි නැති වෙන්න පුළුවන්. චර්යාව හරි නැති වෙන්න පුළුවන්. ඒවා තවම හදාගෙන නැති වෙන්න පුළුවන්. හද මණ්ඩලේ පිපුණ නෙළුමක් වගේ බුදු කෙනෙක් ගැන මතක් වෙනවා. ආන්නේ බුදුරජාණන් වහන්සේට පැහැදීම නැමැති අතින් මෙයාගේ මොන වැරද්ද තිබ්බත් මෙයා ගිහිල්ලා දිව්‍ය ලෝකේ තියෙනවා. බුදුන් සරණ යන එක කොයිතරම් හොඳද? ගොඩාක් විස්තර. රෑ එළි වෙනකල් කියන්න විස්තර බුදුන් සරණ යෑම. බුදුන් සරණ යෑම. භාග්‍යවතුන් වහන්සේ එතනින් එහාට දේශනා කළේ නැහැ. බුදු ගුණ කිව්වේ නැහැ එතනින් එහාට. එච්චරයි. එක වචනයයි වදාළේ බුදු කෙනෙකුට සමාන රත්නයක් මාණික්කයක් තුන් ලෝකෙම නැහැ. සැබෑ බසින් මෙම සිත සැලසේවා. දැන් මේ දත් මිටි කාගෙන ඵලයකා කියන්න තියෙන ගාතාවක්ද මේ? හිනාවෙන් සතුටෙන් බුදු ගුණ හිතා මේ ඇඟ හිරිවැටෙන කල් කියන්න ඕන. ඊළඟට බුදුරජාණන් වහන්සේ වදාලා යංකි කයං විරාගං අමතං පනීතං. කයං රාගේ ශේ කළා දාන, ද්වේෂේ ශේ කළා දාන,
මෝහය ෂේ කළ දාන විරාගය ඇති කරන අමා මහ නිවන දේශනා කරන ශාක්‍ය මුනීන්ද්‍රයන් වහන්සේ සමාහිත හිතින් ඒ ධර්මයේ දේශනා කළා. ඒ ධර්මයේ කෙලෙස් සංසිඳවනවා. නොයල්ම ඇති කරනවා. කෙලෙස් උපදවන්නේ නැහැ. සංසිඳෙන්නමයි තියෙන්නේ. සංසිඳෙන්නමයි තියෙන්නේ. තමන්ගේ සසර ගැන හිතලා නිහතමානී වෙන්නමයි තියෙන්නේ. ඒ ශ්‍රී සද්ධර්මයේ වදාලා ශාක්‍ය මුනීන්ද්‍රයන් වහන්සේ නතේන ධම්මේන සමන්ති කිංචි ඒ ධර්මයට සමාන කරන්න දෙයක් නැහැ. ඇඟේ නූල් පොටක් නැතුව මේ පිස්සුවෙන් එන කෙල්ලෙක්ගේ හිත සම්පූර්ණයෙන් ආර්ය විමුක්තියට පත් කරනවානේ බණ පදයකින්. එක වචනයකින් කඩුවක් අමෝරාගෙන එන කෙනාගේ අතට සතර සතිපට්ඨානය දෙනවනේ එක බණ පදයකින්. ඇඟිලි මාලයක් දරාගෙන ඉන්න කෙනාගේ ශරීරේ කසාවතකින් පොරවනවනේ බණ පදයකින්. සින්දු කියා නටන කොල්ලන්ට බණ පද ඇහුණට පස්සේ මේ වාගේ බණ කියනවනේ කටින්. බීලා දඩබ්බර වෙලා නන්නත්තර වෙලා මඟක් තොටක් හොයාගන්න බැරි වුන් සාදුකාර දෙනවනේ බණ අහලා. මුළු ජීවිතේම වෙනස් කරගන්නවනේ. පිටිපස්සට හැරිලා බලනකොට අපිද හිටියේ කියලා හිතෙනවනේ. අනේ අපේ හතුරොත් බණ අසත්වා මිතුරොත් බණ අසත්වා ගැලවෙන්න ක්‍රමයක් නැහැ මේ ධර්මයෙන් තොරව. රාගී වැඩි කෙනාට රාගින් ගැලවෙන්න තියෙන්නම ධර්මයේ. වෙන පොටක් නැහැ. වෙන පොටක් නැහැ. රාගී වැඩි අය ධර්මයේ අසත්වා. ද්වේෂේ වැඩි වෙලා පුපුරවා ඉන්න මිනිස්සුන්ට ගැලවෙන්න වෙන පොටක් නැහැ ධර්මයේ හැර. ද්වේෂයෙන් පුපුරවා ඉන්න මිනිස්සු ධර්මයේ අසත්වා. ඉරිසියාවෙන් වෛරයෙන් ඉන්න මිනිස්සුන්ට වෙන පොටක් නැහැ ධර්මයෙන් හැර ගැලවෙන්න. ඒ මිනිස්සු ධර්මයේ අසත්වා. මේ උතුම් ධර්මයට සමාන දෙයක් තුන් ලෝකෙම නැහැ සත්‍යයි. සැබෑ බසින් මෙම සිත සැලසේවා. වෙන මොන මන්තරද? මොන දේවාලද? මොන පොල්ද? හදවතේ බුදු කෙනෙක් ගැන නෙමෙයි එන්නේ. ශ්‍රී සද්ධර්මයේ ගුණ නෙමෙයි එන්නේ. මරුණක් කවන්නේ. මරුණක් කවන්නේ. යම් බුද්ධ සෙට්ටෝ පරිවන්නේ සුචින් සමාධිමානන්තරි කඤ්ඤමාහෝ. සමාධියක් තියෙනවා. ඒ සමාධිය උපද්දවනවා පින්වන්තයෝ. ඒ සමාධි ඵලය අරහත් ඵලය. ඒ සමාධි පැද්දුවොත් අනිත්‍ය දුක්ඛ අනාත්ම විදිහට මේ ලෝකේ දැක ත්‍රිලක්ෂණය මනසින් දැක මේ සසර කෙරෙහි විරාගී නොයල්මින් යුතු සමාධියක් උපදිනවා. අරහත් ඵල සමාධිය. ඒ සමාධියට සමාන කිසිම සමාධියක් ලෝකේ නැහැ. ඒ සමාධිය උපද්දන්නේ බුදු කෙනෙක්ගේ ධර්මයෙන්. මේ ලෝකේ කිසිම සමාධියකට සම නැති අතරක නොරැදෙන ආනන්දරීය සමාධිය අරහත් ඵල සමාධිය උපද්දවන්නේ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී මුව මණ්ඩලයෙන් පිට වෙන බණපදයෙන්. ඒ ධර්මයට ඒ සමාධියට සමාන දෙයක් ලෝකේ නැහැ. මේක ධර්මයේ තියෙන වටිනාකමක් සත්‍යයි. සත්‍යය කියන්නේ මන්දමේ. මන්දමෑ මේක සත්‍යයි කිව්වේ. කවුද මේක සත්‍යයි කියලා කිව්වේ? මේවා හරි බලගතුයි පින්වත්නි. ඇයි බලගතු? බුදු කෙනෙක්නේ සත්‍යක්‍රියා කරන්නේ. කොහොම මේවා දරාගන්නේ? මේකෙන් මේ ධර්මයේ මේ බණපද වලින් පැතුරන රශ්මිය ආනුභාවයේ දසදහසක් ලෝක ධාතු වල පැතිරලා ගියා. අදත් මම මේ බණපදේ කියනකොට ඒකයි මේ ඇඟට දැනෙන්නේ. සත්‍යයි සැබෑ බසින් මෙම සිත සැලසේවා. කොච්චර අගේද? ඇයි අපි මේක පාඩම් කරගත්තේ නැත්නම් මෙච්චර කාලයක්? ඇයි පාඩම් කරගත්තේ නැති අපි? ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා
බුදුරජාණන් දැක්ක ආනුභාවය පැතිරිලා යනවා. අර පැන් සිංහ තෙල් වගේ රම් පැනක් වගේ හැදෙනවා මේ පිරිත් බලෙන්. මිනිසුන්ගේ හිත් සාන්ත වී යනවා. කෙලෙස් සංසිඳී යනවා බණහනකොට. අමනුෂ්‍ය කතා, බීත කතා, භූත කතා දැන් නැහැ. දැන් මිනිසුන්ගේ හිත සාන්ත වෙනවා බණ වදහනකොට. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කළා "යේ පුද්ගල අට සතම්පසත්තා" මේ ලෝකේ සත්පුරුෂයෝ ප්‍රශංසා කරන පුජ්‍යලු 8 දෙනෙක් ඉන්නවා. සෝවාන් මාර්ගඵල, සකදාගාමි මාර්ගඵල, අනාගාමි මාර්ගඵල, අරහත් මාර්ගඵල කියලා ආර්ය උත්තමයෝ 8 දෙනෙක්. යුගල වශයෙන් 4යි. සෝතාපන්න, සකදාගාමි, අනාගාමි, අරහත්. මේ උත්තමයන්ට මේ සුගතයන් වහන්සේගේ ශ්‍රාවකයන්ට මගේ ශාස්ත්‍රුන් වහන්සේටනේ සුගත කියලා කියන්නේ. සුගතයි. සුගතයන් වහන්සේගේ ශ්‍රාවකයන්ට දානයක් දුන්නොත් පින් සිද්ධ වෙනවා. පින්වත්නි, සංඝයාට දන් දුන්නොත් පින් සිද්ධ වෙනවා. ඒක සත්‍යයි. සැබෑ බසින් මෙම සිත සැලසේවා කෙනුට අහසේ විදුලි කොටන්න ගත්තා. සංඝයාට දානයක් දුන්නොත් පින් සිද්ධ වෙනවා කියලා බුදුරජාණන් වහන්සේ බුදු මුව මඩලින් සත්‍යයක් ක්‍රියා කළා. සත්‍යයක් ඒක. හාමුදුරන්ට දානයක් දුන්නොත් ඒක හාමුදුරන්ට එක කෑම වේලක්. ඔබට කල්ප කෝටි ගාණක් එනවා. කල්ප කෝටි ගාණක් එනවා විපාකේ. හිතන්ට කසාවත් දරාගත්ත මේ සංඝයා අපිට අනුකම්පා පිණිස වැඩ ඉන්නවා කියලා හිතන්න. තව එකක්, මේ සංඝයාට දෙන දානේ කල්ප කෝටි ගාණක් එනවා නම් කියන වචනේත් වරදවා කියන වචනේ විපාකෙත් එනවා කල්ප කෝටි ගාණක්. පව් රැස් කරගන්න එපා. පව් රැස් කරගන්න එපා. ඒ අය ඒ මාවතේ ගියපු ආවේ අපි අපේ පාරේ යන්. අපිට ධර්මයේ අපි සසරේ මුදවන ශාස්ත්‍රුන් වහන්සේ වදාළේ සංඝයාට දන් දුන්නොත් පින් රැස් වෙනවා. අපිට මේ එක එක්කෙනාට බැනවත් එක එක්කෙනාගේ ඕපාදූප හොයවත් අරක හරියද මේක වැරදිවත් හොයවෙන්න වෙලාවක් නැහැ පින්වත්නි. පොඩි කාලයයි තියෙන්නේ. පහදින්ට සංඝයාට, පහදින්ට කසාවතට. කසාවතට පහදින්ට. කඩේ අටපිරිකර තියෙනකොට ඔය අටපිරිකරවලට සාංගික දාන දෙන්න බෑ. අද කාලේ සංඝයාත් එවැනි නම් පූජනීය නම් මේ ආර්ය උත්තමයෝ දම්පැම් පිදීමට සුදුසුයි. දන් නොදීපු මිනිසුන්ට උදව් කරපු මිනිසෙක් මැරිලා විමාන දේවතාවුන් වහන්සේ නමක් වෙලා ඉපදුණා. කෑම නැහැ. මේකනේ පුදුම කතාව. දිව්‍ය කෑම නැහැ. අවුරුදු ගාණක් සංඝයා වහන්සේ නම පිණ්ඩපාත කරගෙන වඩිනවා. වලාකුලක් වගේ වැඩුණ නුග රුක්ෂයක්. අසුංගන දානි වෙනදුවා. කෑම සුවඳට දේවතාවුන් වහන්සේට දිව්‍යකම අමතක වුණා. ඊට පස්සේ ගහින් බැහැලා වෙස්මාරු කරන පිටිපස්සේ හිටියා. සංසුන් සමාහිත හිතෙන් දන්වල දන්නේ. අවසාන බත් පිට ගුලි කරනවා. දේවතාවුන් වහන්සේට හිතුණා මේකත් දැන් උග්‍ර පෑදුවා. හිස හරවලා බල්ලා බඩගිනි ඇති කියලා හිතලා නුඟ කොලයකට බත් පිට දාලා කන්න කිව්වා. බත් පිට අතට අරන් කන්න හදනකොට හිතුණා කිරි අප්පේ මේකෙන් කොච්චර කාලයක් ඉන්නද? දීපු නැති නිසානේ ලැබෙන්නේ නැත්තේ. මේක පූජා කරනවා. ස්වාමීනි අනේ මට අනුකම්පා පිණිස මේක පිළිගන්න කියලා දුන්නා. උන්වහන්සේ වැළඳුවා ඒක ආපහු. ස්වාමීන් වහන්සේ වැඩියා දිව්‍ය විමානේ පහළ වෙනකොට එදා පහළ වෙච්ච ආහාර අදටත් තියෙනවා.
මේ කල්පේ ඉවරුණත් ඒ විමානේ ආහාරය ඉවර වෙන්නේ එක බත් පිඩක ආනිසංසෙයි. එක බත් පිඩක ආනිසංසෙයි. අතින් උයලා නෙවෙයි. පිරුවටෙන් ඔතාගෙන ගෙනල්ලා නෙවෙයි. බුද්ධ පූජාව තියලා නෙවෙයි. ගාථා කියා සාංගික කරලා නෙවෙයි. තමන්ට කන්ට දුන්න බත් පිඩ සංඝයා වහන්සේ නමකට දීලා. සංඝයාට ආර්ය සංඝයාට දන් දුන්නොත් පින් රැස් වෙනවා. සත්‍යයි. සංඝයාගේ පළවෙනි ගුණය මොකද්ද බුදුරජාණන් වහන්සේ දැන් වදාළේ මේ සත්‍යක්‍රියාවේ දන් දුන්නොත් පින් සිද්ධ වෙනවා කියලා. ඕකම ඇති හිත පහදවගෙන දන් දෙන්න. අමනුෂ්‍ය ඉසුලූලු අත දිව්වා. රෝග ආතක් පාතක් නැහැ. සංසිඳිලා. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා දැන් ඔක්කොම අහගෙන ඉන්නේ දෙවිවරු මිනිස්සු රජවරු සියලු දෙනා අහගෙන ඉන්නේ. හිත සමාහිත වෙනවා. මේ එක පළවෙනි ගාථාවෙම දැන් පිරිසක් මඟපල් ලැබලා ඉවරයි. දෙවෙනි ගාථාවෙන් තව පිරිසක් මඟපල් ලැබලා ඉවරයි. අයි බුද්ධානුස්සතිය වැඩෙන්නේ. දැන් සංඝානුස්සතිය. යම් බුදුරජාණන් වහන්සේ දේශනා කළ ඒ පුද්ගලා අට්ඨ සතම්ප පසත් ඒ ගාථා අපි දේශනා කළේ ඒ සුප්පයුත්තා මනසා දල්හේන නික්ඛාමිනෝ ගෝතම ශාසනම්මි ගෞතම ශාසනේ ගෝතම ශාසනේ යම් කිසි කෙනෙක් ඒ සුප්පයුත්තා මනාව පිළිපදිනවා නම් මනසා දල්ලෙන් හිත දැඩි කරගන්න ඕන. මේක නෝන්ජල් වෙලා මේක නම් බෑ කරන්න. මේක නම් බෑ කරන්න. තොත්ත වෙලා නම් බෑ. හිතට හොඳ හයියක් තියෙන්න ඕන. මොනවා නැතත් Tamande වෙච්ච වැරදි ටික අමතක කරන්න හරි. දැන් ඉඳලා අද ඉඳලා. වැරදිච්ච ඒවා වැරදුනා වෙයි. මොනවා කරන්නද? දැන් ඉඳලා හදාගමු. වෙන පොටක් නැහැ ගැලවෙන්න. අර අපි අඳුරන කෙල්ලෙක් හිටියා. මේ කෙල්ල බැඳලා ඉඳින් වෙන මිනිහෙක් එක්ක ගියා. ඊට පස්සේ මේ වගේ ඔන්න දැන් අපි බන කියනවා. ඉතින් අඳුරන කෙනෙක් එයාට කියලා තියෙනවා අහපල්ලා බන ටිකක්. බෑ ඉතින් මං යනවනේ දැන් අපායේ බන අහන්න බෑ. ඔය වගේ තුච්ච දීන ලාමක හිත් තියෙන කෝටි ගණන් මනුස්ස ලෝකේ ඉන්නවා. අපි මේ බෞද්ධයෝ කියන අය අතර පවා. ඌට වැඩි හොඳයි තාත්තා මරපු අජාසත්ත. එයත් බන ඇහුවා. වෙන පොටක් නෑ වැරදුන කෙනාටත් ගැලවෙන්න පොටක් නෑ ධර්මයෙන් හැර. ආයමත් ගිනි ගොඩේ පැටලෙන්න එපා. අමතක කරලා දාන්න ඔය ටික ඔක්කොම. අඟුලිමාල මුනිදුන් ගැන හිතලා, අම්බපාලිය ගැන හිතලා. අර ගෙදර වැඩකාර කරන කොල්ලත් එක්ක පැනලගේ විශේෂකාර කෙල්ලනේ පටාචාරා. වින්ද දුක්ඛන්තරාව. බඩේ දරුවා ඉදින් අම්මා හීනෙන් පේනවා. හොයාගෙන ගියා මහා පාරේ දරුවා වැදුවේ. දැන් ඉස්පිරිතාලවල තියෙන සැප පහසුකම් මැදත් දරුවා වදනකොට අම්මලා මැරෙනවා. දෙවෙනි දරුවා වදනකොට මහා මොරසූරන වැස්ස හරකෙක් වගේ අත් දෙකයි කකුල් දෙකයි තියාන බඩ ඇත්තේ දරු පැටිය තියාගෙන වැස්සෙන් එදා මේ මොහොතේ ඉපදුන දරුවා රැක්ක කෙල්ල. ඒ දරුවා තුරුල් කරගෙන වැලහින්නක් වගේ මිනිස්සයා මැරිලා ඉන්නවා අඬනකොට කොච්චර දුකක්ද ඒක. ගඟ මැදදින් කිරි කැටි දරුවා අරන් යනකොට අනිත් දරුවා ගහගෙන යනකොට ඇයි මට හිතෙනවා ඇයි මේ පටාචාර ගඟට පැන්නේ නැත්තේ. දුවගෙන යනකොට දරසෑයක දැයෙනවා අම්මා තාත්තා පිහිටන්නේ නැහැ. ගල් මුල් වලින් ගැහුවා පිස්සියෙක් කියලා. සැනසුණා දහමින්. ඒ පටාචාර උත්තමාවිය බණ කියනවා හප්පේ දුක විස්තර කරනවා මවල දෙනවා. හිතේ දුක වචනෙට ගන්නවා.
ඒක බෑ කාටවත් කරන්න සාමාන්‍ය අයට. මවා දෙන 500ක් බණ ඇහුවොත් 500ම මගපල් ලබනවා. දුක ගැන දරුවෝ මැරිච්ච අම්මලා 500ක් දවසක්. හොඳට බණ කිව්වා දුක ගැන. ඇයි වැටෙන කඳුල ගැන Taman දන්නවා. ඒක ධර්මයේ කියලා තොත්ත හිත් ටික නැති කළා. තොත්ත හිත් ටික නැති කළා කිව්වා පාදෝණය කරගන්න. ගිහිල්ලා ඉඳගන්න. මේ සසරෙන් නිදහස් වෙන්න ආයමත් මනුස්ස ලෝකෙට එන්න එපා. ආයමත් දුක් විඳින ලෝකෙට එන්න එපා කියලා ඒ උත්තමාවිය බණ කිව්වා. ඒ උත්තමාවියගේ පාදෝණය කරන්න වගේ කඳුළු වැටුණාර භික්ෂුණීන්ගේ. එහෙම ඉඳගත්තා. 7 දවසකින් 500ම නැගිට්ටේ රහත් වෙලා. 500ම පෙළට වඩිනවා. දම්පැන් ගෙනාපු අය අහනවා කොහෙද වඩින්නේ? මිහිරි ලෙස දහම් පවසන දුක දුරු කරවන ඒ පටාචාරා උත්තමාවිය මිහිරි ලෙස දහම් දේශනා කරනවා. සුර අසුර පිරිස සක්‍ර දේවේන්ද්‍රයා ළඟට යනවා වගේ ওই පටාචාරා උත්තමාවියගේ සිරිපතුල වැඳලා එන්න අපි මේ යන්නේ කිව්වා. කොහොමද හිත හදාගත්ත හැටි? ඔය වැරදිච්ච ඔක්කොම අතහැරලා දාන්න. හිත ඉඳලා තේරුම් නැහැ. අද හැදෙන්න. මේ ප්‍රතිපදාව තියෙන හිත දැඩි කරගන්න ඕන. හිත දැඩි කරගන්න ඕන ධර්මයෙන්. මට මේ දහමෙන් හැර පිටක් නැහැ කියලා. මේ ගඳට වාතයක් ගියත් මේකත් යකෙක් වැහිලා දන්නේ නැහැ කික හිතා තොත්තනම් වෙන්න එපා. දෙහි ගෙඩියකින් පොහොල් ගෙඩියකින් ජීවිතේට පිහිටක් හොයන්න එපා. හිත දැඩි කරගන්න සරණ ලේසියෙන් සරණේ රැකෙන්න බෑ පින්වත්නි. සරණෙන් ඇදලා ගන්නවා. මේ සංඝයා මේ ශාසනයට කෙනෙක් එනවා කියන එක පුදුම දෙයක්. මං ඊයේ දැක්ක පුතෙක්. මං ඉස්සරහ පිටම පුතා අම්මට කිව්වා මේ ස්වාමී අම්මා මට ගිහි ජීවිතේ බෑ මට පැවිදි වෙන්න ඕන කියලා. ඒ වචනේ ඇහෙනකොට මං අවදානෙන් හිටියේ. ඒ වචනේ ඇහෙනකොට අම්මා මෙහෙම විසුණා. පැවිදි වෙනවා ඊට පස්සේ අම්මා දෙක එකතු කරලා සාදුකාර දුන්නා. මෛත්‍රී බුද්ධ ශාසනය නිවන් දකින්න කෙනෙක්. දරුවෙක් වදලා ශාසනයට පූජා කළා නිවනට බීජ උපදවුවා. අත්හැරීම අනුමෝදන් වුණා. ඉකිගග අඬලා කිව්වා මම මගේ හිත හදාගන්න උඹ උඹේ ගමන ඵලයන් කිව්වා. මම බලහින් හිටියේ මහානකම කියන එක වදාපු අම්මා වීසි කරන වචනයක්. කොච්චර බලවත්ද? ඒතර භූත බීත යන කොහොමද සරණේ විහිදනවා කියන එක කොච්චර දැනෙනව ඇතිද? එතකොට ඒක ඇදලා ගන්න මොන හරි දානවා. තොත්ත වෙලා ඉඳලා නම් හරියන්නේ නැහැ මේකට. හිත දැඩි කරගෙන ප්‍රතිපදාවේ හැසිරෙනකොට ඒ සියලු කෙලෙස් වලින් ඉක්මව යන්න පුළුවන්. සියලු කෙලෙස් වලින් ඉක්මවලා ගියාට පස්සේ එයත්න්ට අමා මහ නිවන ලැබෙනවා. අමෘතය ලැබෙනවා. ඊට පස්සේ අමෘතය ලැබුණාට පස්සේ තියෙන්නේ සිතු විලස වළඳන්ට. අනේ එදා සවැත් නුවර ජේතවනාරාමයට වඩිනකොට ඒ ජේතවනාරාමේ ගස් කොළන් යට සංඝයා වැඩ ඉන්නවා බණ භාවනා කරනවා සක්මන් කරනවා. ඒ තමයි ඒ උත්තමයන් වහන්සේලා නිවන වළඳනවා. නිවන වළඳනවා. අමා මහ නිවන් සුවේ විඳිනවා. ඉතින් බුදුරජාණන් වහන්සේ වදාලා නිවන අවබෝධ කළාට පස්සේ සිතු විලස නිවන භුක්ති විඳින්න පුළුවන්. දැන් අපිට දැන් මේ බණ පදයක් ආනකොට හිත සතුටු වෙනවා. පස්සේ ওই සතුට ගන්න බෑ. සිතු විලස වළඳන්න බෑ. අමා මහ නිවන උපද්දවා ගත්තොත් අමා මහ නිවනටපත් වුණොත් සිතු විලස නිවන භුක්ති විඳින්න පුළුවන්. ගිනි ගොඩක් උඩ උලක් උඩ ඊළඟට මරණයේ ඉදිරියේ ඇඟ අබ ඇටයක් ගානට කුඩු කරද්දී අපේ මොගලන් මහරහතන් වහන්සේ වළඳති සුවසේ නිවනම සිතු විලසට තලා ගන්න ඇඟ උඹ තලා ගනිලා
පුච්චන ඇඟ ගින්නෙන් පිච්චෙනිල්ලා වළඳ තිසුවසේ නිවනම සිතු සිතු විලසට මේක සංඝයාට කරන්න පුළුවන් සත්‍යයි සැබෑ බසින් මෙම සිත සැලසේවා කොච්චර සැනසෙන්න ඇතිද කොච්චර සැනසෙන්න ඇතිද ඊළඟ බුදුරජාණන් වහන්සේ වදාලා චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරනවා ශ්‍රාවකයා චතුරාර්ය සත්‍ය අවබෝධ කළොත් ඒ සත්පුරුෂයා සෙලවෙන්නේ ඉන්ද්‍රකීලයක් වගේ. උදාහරණයක් ගත්තොත් අදටත් රතන සූත්‍රයේ දේශනා කරපු විශාලාවේ මතකද අශෝක කුළුණක් තියෙනවා. පොළොවේ හිටපු ගල් කුළුණක්. ඔය උසටම පොළොව යටටත් දානවා. හතර පැත්තෙන් එන හුලං වලින් සෙලවෙන්නේ නැහැ. ශ්‍රද්ධාවට ආවොත් සෙලවෙන්නේ නැහැ. උදාහරණයක් බලන්න මේ රතන සූත්‍රය ගැන කියනකොට හිතෙනවා අපේ මීට එහා විසඳුමක් තියෙනවද කියලා. ඇයි બોලේ මේ යන්ත්‍ර සූත්‍ර දාගත්තට පස්සේ මේක රකින්න මැරෙන්න එපා ආයේ වැලක් යටින් යන්නත් බෑ. ඌරු මස් ඩිංගක් කන්නත් බෑ කටට රහට. ඊළඟට මල ගෙදරක යන්නත් බෑ මඟුල් ගෙදරක යන්නත් බෑ තොටෙන් නාන්නත් බෑ. තමන් රකින්න සුරේ දාගෙන ඊට පස්සේ රැකපන්කෝ සුරේ. ගෙට ආරක්ෂාවට කියලා 4 ගුණේ මොනවා හරි දානවා. ඊට පස්සේ තව කට්ටන්ඩියක් ඕක කපලා තව පිල්ලියක් එවනවා. නෑ විසඳුමක්. අපි ඉන්නේ ඉඩම් වලට දැන් 4 ගුණේ දානවානේ ආරක්ෂාව. මීට කලින් උන්දලා කොච්චර දේවල් දාන්න ඇතිද? අපෙන් පස්සේ ඔයාලගෙන් පස්සේ ඔයාලගේ දරුවොත් දායි 4 ගුණට ඉවරයක් නෑ. ආරක්ෂාවලින්ම මහ පොළොව ගොඩ වෙනවා. අපේ මෙතන ඇති පොඩි කාලේ ඉඳලා දාපු නූල් ඉතුරු නානා ඒ නූල් වලින් වැහිලා යන අය අර ගාල් එක ගෙදරක කාර් එකක් ගෙනල්ලා කාර් එකේ මොකද්ද රෝද 4ට දෙහි 4ක් තියලා තමයි උදේ පාන්දරම යන්නේ කඩෙන් කියනවා ගේන්න කියලා කොල්ලට අවුරුද්දක් දෙකක්ද ගිහිල්ලා කඩේ ණය බලනකොට ණය ගෙවන්න කාර් එක වික්කා. හොඳට චප්ප වෙලා තියෙනවා දෙහි ටික නම්. විසඳුමක් නැහැ. විසඳුමක් නැහැ. මේ මෙච්චර මේ රතන සූත්‍රයේ මෙච්චර බලයක් ආනුභාවයක් තියෙනවා කියලා අහද්දී හිතට දැනෙද්දී තව කවුරු හරි කිව්වොත් අම්මී අතන දේවාලේ කියනවා බලා හිටියා වගේ කියන්නේ. හරියට මාරේ. නිකමට යන්නකෝ. විශ්වාස කරන්න එපා නිකමට යන්නකෝ. ඇත්තටම ගිහිල්ලා බැලුවත් මොකද ඉතින්? ඔන්න හිතට එනවා. මන්නම් සරණේ පිහිටලා ඉන්නේ. ඒ වුණාට මේ පොඩි උන් විභාග ලියන කාලෙනේ නූලක් දාගන්න. දැක්කද කිලිටි වෙන්නේ හැටි? සරණ නැහැ. සරණ නැහැ. හෙලවෙන්නේ චතුරාර්ය සත්‍ය තේරුණා නම් ඉපදුන මනුස්සයා දුකෙන් පනින්නමයි උත්සාහ කරන්නේ චතුරාර්ය සත්‍ය අවබෝධ නොවිච්ච නිසා. පින්වත්නි මාගේ ශාස්ත්‍රඥාන්සේ වදාළේ දුක අවබෝධ කරන්ට. ලේසි නෑ මේකට එන්න. ඒක කරන හැබැයි සෝවාන් කෙනා. සෝතාපන්න කෙනා නම් සෙලවෙන්නේ නෑ. සෝතාපන්න කෙනා සෙලවෙන්නේ නෑ. අපි අද සෙලවි තියෙන්නේ තිසරණේ පිහිටලා නෑ. තිසරණේ පිහිටන්ඩ ඔය සමයන් ඔක්කොම නැති වෙලා යනවා. අපිට ඒ හැටි කාලයක් නෑ. නිරේට වැටුනොත් අවම විපාක දෙන නිරේ අවුරුදු ගාන දන්නවද? අවම විපාක දෙන නිරේට කියනවා සංජීව කියලා. සංජීව නිරේ ආයුෂ තමයි මනුස්ස අවුරුදු ලක්ෂ 90ක් සංජීව නිරේ එක දවසයි. ඒ දවස් 30ක් මාසයයි මාස 12ක් අවුරුද්දයි නිරේ අවුරුදු 500ක් පැහෙන්න ඕන. පොඩ්ඩෙන් මිස් වෙන්නේ. අපිට මේ දඟල ඉන්න වෙලාවක් නැහැ. දේවාල වලට පූජාවල් තියෙනවානේ. ලේසියෙන් ගැලවෙන්න පුළුවන් වෙයි කියලා හිතන්න එපා. පූජා වට්ටියක් තිබ්බොත්
උදව්වක් ගත්තොත් අනිවාර්යෙන් ණය වෙනවාමයි. තිසරණේ පිටලා උඩට ගියේ නැත්නම් ඒ 16 අතරටම උපදිනවා. හන්දියක් ගානේ ඉඳ වෙනවා. ලේසි නෑ. මං අඳුරන පුතෙක් සසුන් ජීවිතේ පිළිවෙත් පුරනවා. දෙවි කෙනෙක් නිතර පණිවිඩ වෙනවා පින් දෙන්න සිහි කරන්න කියලා. ඒ කොල්ල පින් දෙන්නේ නැහැ සිහි කරන්නේ යාව. පස්සේ බැලුවා ජීවිත ගණනාවකට කලින් පූජා වට්ටියක් තියලා උදව්වක් කරන් මේ දෙවියගෙන්. ජීවිත 5කට පස්සේ නිවන් දකින්න උත්සාහ කරනකොට ඇයි උඹ මන් දාලා යන්නේ? ඊයේ මට හාමුදුරනමක් හම්බ වුණා. ඒ හාමුදුර මොකද්ද පන්සලක මොකද්ද අංජනමක් ගැන මට කිව්වා. මගේ ඔළුවත් වෙදුණා. ඊට පස්සේ ඒ හාමුදුර අප්පුඩි ගහා කියනවා බොලේ මේ වගේ තියෙන බලේ ඒ තමයි මං අවුරුදු 15කට කලින් දේවාලට තියපු පූජා වට්ටිය කිව්වනේ දිෂ්ටියෙන් කිව්වා. ඉතින් ඒ හාමුදුර එක කියනකොට මට මතක් වුණේ අවුරුදු 15කට කලින් තිබු පූජා වට්ටිය භූතය දන්නවා. එහෙනම් මැරෙනකොට පිටිපස්සෙන් එනවා. මෙන්න ගැලවිල්ල. යතින්ද කීලෝ පටවින් සිතූසියා. ඉන්ද්‍ර කීලයක් වගේ සෙලවෙන්නේ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරපු කෙනාගේ ශ්‍රද්ධාව. මේක සංඝයා කරපු දෙයක්. මේක සංඝයාගේ තියෙන වටිනා දෙයක්. සුගත ශාවකයන්ගේ සත්‍යයි. සැබෑ බසින් මෙම සිත සැලසේවා. ඊළඟට බුදුරජාණන් වහන්සේ වදාලා දැන් මේ එක බණපද එක එක්කෙනා දැන් මාර්ගඵල ලබනවා. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනකොට බුදුරජාණන් වහන්සේ දේශනා කළා මේ තනිකර මෛත්‍රිය සත්‍යක්‍රියාවෙන් මෛත්‍රිය වඩනවා. ඒ අරිය සත්‍යානි විභාවයන්ති ගම්බීර පඤ්ඤේන සුදේසිතානි කිංචාපිතේ හොන්ති බුසප්පමත්තා. චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරපු කෙනෙක් සෝවාන් වෙච්ච කෙනෙක් ප්‍රමාද වෙන්න පුළුවන්. කොහොම මේ ප්‍රමාද වෙන්නේ? කතාවට අහු වෙලා. කතාව යාගේ ආර්ය සත්‍ය අවබෝධය තියෙනවා. නමුත් කතාවට අහු වෙලා වැඩට අහු වෙලා දුටු දහම් තියෙනවා. චතුරාර්ය සත්‍ය අවබෝධයක් තියෙනවා. වැඩවලට අහු වෙලා. ඊළඟට දුටු දහම් තියෙනවා. නින්දට අහු වෙලා. දුටු දහම් තියෙනවා. කට්ටිය වැඩි. කට්ටියට අනුග්‍රහ කර කර ඉන්න වෙලා. හැබැයි සෝවාන් වෙච්ච කෙනා මැරෙනකල් බණ භාවනා නොකලත් ජීවිත 8කට නම් යන්නේ 7න් ඉවර කරනවා. මේ ප්‍රමාද වෙච්ච සෝවාන් වෙච්ච කෙනාත් ජීවිත 7යි යන්නේ. සත්‍යයි. සැබෑ බසින් මෙම සිත සැලසේවා. ඒතේන සච්චේන සුවත්ති හෝතු. සත්‍ය. එතන දැන් රතන සූත්‍රයෙන් පිහිටක් ගන්න කී ගමනක් විතර කියන්න ඕනේද? 10 වතාවක් 108ක් 21ක් 14ක් 9ක් 7 වතාවක් කියන්ද? මේ බුදු කෙනෙක්ගේ මුව මණ්ඩලින් ගිය සත්‍ය ආනුභාවය ගන්න කී ගමනක් කියන්න ඕනේද? හිත පහදාගත්තත් ඇති. මේ අර්ථ වශයෙන් සිහි කර කර දැන් වේලාව මදි නිසා මිහිරට කවියෙන් තියෙනවා. ඇඟ හිරි වැටෙනවා අර්ථවලට. මේව කොහොම පරිවර්තනය කරාද කියලා හිතා ගන්න බෑ. ශ්‍රද්ධාවනේ. ශ්‍රද්ධාව නැමැති උද්දක ප්‍රසාදනි මාණික්කේ තියෙනවනේ. මගේ ගුරුවරයාට ඒක හිතට දාගත්තට පස්සේ පැහැදිලි. ආය ලට්ට ලොට්ට නෑ. ගඟක් වගේ එනවා. මිහිරි වචන එනවා. මිහිරි වචන එනවා. මේ ඇඟේ රෝමෝද්ගමනය වෙන වචන එනවා. පැහැදිලි දියෙන් බලන්නේ. ශ්‍රද්ධාව. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ වදාලා සහවස්ස දස්සන සම්පදාය. ඒ දර්ශන සම්පත්තිය කියන්නේ සෝහම් බව. වේලාව අනුවයි මේ
වචනින් කියන්නේ නැත්තේ. අපගේ ගුරු දේවෝත්තමයන් වහන්සේ මේ රතන සූත්‍රයේ වචනේ විස්තර කරලා දහමක් දේශනා කළා. රතන සූත්‍ර දේශනාව. පළවෙනි වතාවට අහනකොට මේ ඇඟේ රෝමෝද්ගමනය වුණා. මට හිතුණා මේ ලෝකේ සියලු දෙනා අනේ මේක අහනවා නම් ඒ තරම් ලස්සනයි. ඇත්තම වචනේ අර්ථ ගන්නකොට හරිය ලස්සනයි. අහන්න මේ දේශනාව හොයාගෙන අහන්න. ඊළඟට සැබෑ බසින් මෙම සිත සැලසේවා කියලා දහම් පොතක් තියෙනවා කියවන්න මිහිරි. ඇති මේ නව කතා කිය හිටියා. එක එකාගේ ඕපාදූපා කියවා පත්තර කියව හිටියා ඇති. පොඩි මොහොතේ මිස් වුණොත් ඉවරයි. දෙවෙනියට තියෙන නිරේ කාල සූත්‍ර. මනුස්ස ලෝකේ අවුරුදු 3 කෝටි 3 ලක්ෂ අවුරුදු 3 කෝටි 60 ලක්ෂයක් කාල සූත්‍ර නිරේ එක දවසයි. කොහොම ඒ ගෙවන්නේ? අනේ මට හිතුණා තිසරණේ පිහිටි නැති අපේ කලින් ජීවිතේ අම්මලා තාත්තලා ඔය එකට වැටිලා ඇති අපේ කොහොමද බේරගන්නේ? මේකෙන් ගැලවෙන්න මේකෙන්. මම මගේ කියලා තවන්ට ඕන විදිහට ජීවිතේ පවත්වන්න හදනවා. සක්කාය දිට්ඨියෙන් බැසගෙන ඉන්නවා. මිත්‍යා දෘෂ්ටියෙන් බැසගෙන ඉන්නවා. විචිකිච්ඡා බුදුවරුම සැක කරනවා. ධර්මයේම සැක කරනවා. මේ රතන සූත්‍රයේ විශ්වාස කරන්න මේ බලයේ දහසක් ලෝක ධාතු වල පැතිරිලා තියෙන්නේ. මේ විශ්වාසය නැති කරගන්න එපා. සෝවාන් වෙච්ච කෙනාට සෝවාන් වෙනකොටම දහම වැටෙනකොටම මේ බල්බ් එකක් දානකොට අද කාලේ බල්බ් එකක් කියලා කිව්වේ පහනක් පත්තු කරනකොට අඳුර දුරු වෙනවා, එළිය උදා වෙනවා, රූප පේනවා එකවර. ඒ වගේ දර්ශන සම්පත් එනකොටම චතුරාර්ය සත්‍ය අවබෝධ වෙනකොටම සක්කාය දිට්ඨිය නැති වෙනවා. විචිකිච්ඡාව නැති වෙනවා. සීලබ්බත පරාමාස නැති වෙනවා. මියගිය ඥාතීන්ට පින් දෙන ක්‍රමයක් ඉන්දියාවේ තියෙනවා. ඒකට කියනවා පින්ඩ දාන කියලා. දවස් 14ක් පේ වෙලා කෝටි ගණන් මිනිස්සු ඉඳගෙන පිටි වලින් ගුලි කර මන්ත්‍ර කියා මැරිච්ච අයට කන්ට දාන උඩට. සීල වෘත ඒක කරන්න ඕන. මං හිතුවා මැරිච්චේ උනම් පව්කාරයි කියලා. මොකද නිකම් පිටි තමයි දාන්නේ උඩට. ප්‍රණීත දෙයක් දැම්මනම් ඒත් එකක්. කෝටි ගාණක් ඒක කරනවා. දවස් 14ක් හම්බෝ චට් පූජා කියලා එකක් කරනවා. දුකෙන් නිදහස් වෙන්න කියලා සූර්ය දේවතාවට ස්ත්‍රීන් පූජාවල් කරනවා. දවස් 2ක් කන්නේ. ඒකවල ගෙදර ඉඳලා බඩගගා ගඟට ඇවිල්ලා සූර්ය දිව්‍ය රාජ්‍යයට යාඥා කරනවා. දැන් මේ ඉන්න උපාසකම්මලා සද්ද දාගෙන මමයි අර්ග කළේ මේකයි මම කළේ. ඇයි අපේ නම කියන්නේ නැත්තේ? ඇයි අපේ ඉස්සරහට ගත්තේ නැත්තේ? ඇයි පූජා මමල් වට්ටිය මට දුන්නේ නැත්තේ කියලා මේ උජාරුවට හිටියට වැරදුනොත් ඉවරයි. බුදුරජාණන් වහන්සේ වදාළ නේද සර්පයාගේ හිසෙන් අල්ලන්න කියලා. වලිගෙන් අල්ලන්න එපා කියලා. වලිගේ හිසයි දෙකම තියෙන කාගේද? සර්පයාගේමයි. ඒ නිසා අපි මේ බුද්ධ ශාසනය කිව්වට වරද්දා ගැනීමලයි හරියට ගන්න එකයි දෙකම එකේ තියෙන්නේ. බුදුරජාණන් සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත නැති වෙලා යනවා. ඊට පස්සේ චතුහ පාහිච්ච විප්පමුත්තෝ සතර අපාය වැටෙන්නේ නැහැ කවදාවත්. ඔච්චර දීර්ඝායුෂ තියෙන නිරේවල් වල වැටෙන්නේ නැහැ. තිරිසන් ලෝකෙ වැටෙන්නේ නැහැ. ඊළඟ පෙරේතයෝ වෙලා ඉපදෙන්නේ මල පෙරේතයෝ. ගෙවල් වලට ආසාවෙන්, ඉඩ කඩන් වලට ආසාවෙන්, ඉමට ආසාවෙන්, දරුවන්ට ආසාවෙන් මැරිලා ඉන්නේ කෙල ලෙවකන්ට ඉපදෙන්නේ නැහැ ඒ ලෝකවල. කවදාවත්. ඊළඟට චචාබි ඨානානි අබබ්බෝ කාතුම් පව් 6ක් කෙරෙන්නෙම නැහැ. මව් මැරීම, පියා මැරීම, බුදුන්ගෙන් ලේසෙලවීම, බෝධියක් නපුරු හිතකින් අත්තක් කැඩෙන්නේ නැහැ යාතින් සෝවන් වෙච්ච කෙනාගේ. සෑයක වැලි කැටයක් නපුරු සිතෙන් ගැඩොලක් ගැලවෙන්නේ නැහැ සෝතාපන්න කෙනාගේ අතින්. පිළිමයක සිවුරු පොටක් හීරෙන්නේ නැහැ නපුරු හිතෙන් සෝතාපන්න කෙනාගේ අතින්. බුදුන්ගෙන් ලේසවලවන්නේ නැහැ. ඒව අද කාලේට ගලපලා කිව්වේ අටුපාවල විස්තර ටිකක්.
ඊළඟට සංඝ ભેද කරන්නේ අර අසුපේ විස්තර මේකයි. මේ අසුපේ විස්තර මේකයි. පන්සලේ විස්තර මේකයි. අසුපේ විස්තර මේමයි. හාමුදුරනේ අසුපේ මෙහෙමයි. ඊළඟට ස්වාමීනි පන්සලේ හාමුදුරන්ගේ විස්තර මෙහෙමයි. කොටවන්නේ නැහැ. සසරේ යන කල්ම තියෙන්නේ මේ ඔක්කොම. මිත්‍යා දෘෂ්ටියක බැස ගන්නෑ. පැහැදිලිනේ? ඒ 6 තැනක කර්ම කරන්නේ. මේක තමයි සංඝයාගේ තියෙන වටිනාකම. මේක කළා මේ සංඝ පෙරේත සුගත ශ්‍රාවකයන් වහන්සේලා. සාරිපුත්ත මහ රහතන් වහන්සේ ගැන කියන්නේ මේ. මොගලන් මහ රහතන් වහන්සේ ගැන. මඟපල්ලාභින් ගැන. සත්‍යයි සැබෑ බසින් මෙම සිත සැලසේවා. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කළා යම් පව්කමක් කෙරුණොත් හංගගෙන ඉන්නේ. කිංචාපිසෝ කම්මං කරෝති පාපකං කායේන වාචාය මනසා. කයෙන් වචනේ මනස වචනය යන්න පුළුවන්. වැරදිලා. කතාව පිට. ක්‍රියාවෙන් වරද්දක් වෙන්න පුළුවන්. හංග ගන්නෑ. සෝවාන් කෙනා කියනවමයි. වැරද්දක් වුණොත් විවෘත වෙන එක සෝවාන් වෙන්න සුදුසුකමක්. වැරද්දක් වුණොත් හංගගෙන ඉන්නේ සංඝයා මේ දෘෂ්ටි දිට්ඨප්පත්තා සම්මා දිට්ඨියට පත්වෙච්ච කෙනා වැරද්දක් වුණොත් හංගගෙන ඉන්නේ සත්‍යයි සැබෑ බසින් මෙම සිත සැලසේවා කියලා තුම්බිය දුරු කළා බුදුරජාණන් වහන්සේ. ශ්‍රාවකයෝ හංගගන්නේ. එහෙනම් හංගගෙන ඉන්න තාක්කල් හොර වැඩ දින තාක්කල් නිවනේ කිට්ටුවකටවත් එන්නේ. ආරි සත්‍ය අවබෝධයන් ළඟකට එන්නේ. ඊළඟට බුදුරජාණන් වහන්සේ වදාලා හරි ලස්සන උපමාවක්. වනප්ප ගුම්බේ යතා පුස්සිතග්ගේ ගිම්මහන මාසයේ පටමස්මින් ගිම්මේ. අර පෙබරවාරි මාර්තු වල ගිම්මහනේ පළමු වෙන වසන්ත කාලේ මල් පිපෙනවා. දැන් ওই මැයි මල් පිපිලා තියෙන්නේ. ලස්සන මල් හැම ගහකම මල් පිපෙනවා. ඒ විදිහට කියනවා බුදු බණ පද දේශනා කරේ. ඇයි දැන් මේ ධර්මයේ දේශනා කරන බුදුරජාණන් වහන්සේ මේ රතන සූත්‍රයේ දේශනා කරනකොට පළවෙනි වතාවේ 84000ක් මාර්ගඵල ලැබුවා. කොච්චර මල් පිපුණාද? දෙවෙනි දවසේ දේශනා කරනකොට 84000ක් මාර්ගඵල ලැබුවා. කොච්චර මල් පිපුණාද? 7 දවසක් දේශනා කළා. බුදු මුව මඩලින් සත්වතාවක් දේශනා කරපු සූත්‍රය රතන සූත්‍රේ 5,88,000ක් මාර්ගඵල ලාභී. ගිම්මහානේ පළමු වෙන වසන්ත කාලේ මල් පිපෙනා වගේ දහම් දෙසුවේ මගේ බුදුරජාණන් වහන්සේ. මගේ බුදුරජාණන් වහන්සේට එහෙම කරන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේගේ මෙවැනි රතනයක් තියෙනවා. සැබෑ බසින් මෙම සිත සැලසේවා. බුදුගුණ මල් පිපෙනා වගේ බණ කියන්නේ. කොච්චර සුන්දරයිද? වරෝ වරඤ්ඤෝ වරදෝ වරහරු උතුම් මුනිදු වරෝ උතුම් වරඤ්ඤෝ උතුම් දේ අවබෝධ කරගත්ත වරදෝ උතුම් දේ දන් දෙන බුදුරජාණන් වහන්සේ අනුත්තර වූ උතුම් ශ්‍රේෂ්ඨ ශ්‍රී සද්ධර්මයේ වදාලා. මේ උතුම් ධර්මයක් උතුම් කෙනෙක් උතුම් දේ දෙමින් කියන එක බුදු කෙනෙකුට විතරයි කරන්න පුළුවන්. මේක බුදුරජාණන් වහන්සේ කරන දෙයක්. බුදුරජාණන් වහන්සේගේ පවතින උතුම මැණිකක්. සැබෑ බසින් බෙම සිත සැලසේවා. මේ දේශනා කරනකොට පින්වත්නි එතන රාත්‍රියේ පහනක් නෙවිලා ගියා. බුදුරජාණන් වහන්සේ වදාලා කීනං පුරාණං නවන් නත්ති සම්භව. පැරණි කර්ම ශේ කරලා අලුත් කර්ම උපද්දවන්න නැතුව විරත් චිත්ත ආයතිකේ බවස්මි කිසිම උපතකට හිත යන්නේ නැතුව විඥානේ පැලවෙන්නේ නැතුව නිකලෙසුන මේ රහතන් වහන්සේලා පිරිනවම් පානවා. මේ පහන් දැල්ල නිවුනා වගේ. කොහෙද මේ පහන් දැල්ල ගියේ? පහන් දැල්ල ගියේ තැනක් තියෙනවද? තිරත් ඉවරුණාට පස්සේ තෙලුත් ඉවරුණාට පස්සේ පහන් දැල්ල නිවුණා. රහතන් වහන්සේලා පිරිනිවන් පාන්නේ මේ පහන් දැල්ල නිවෙනවා වගේ කිව්වා. සත්‍යයක් සංඝයායක කරනවා.
සැබෑ බසින් මෙම සිත සක්‍ර දේවේන්ද්‍රයාගේ මුළු ශරීරයම ප්‍රසාදේ පැතිරිලා ගිහිලා ආකාහේ ඉන්න බෑ දැන්. සක්‍ර දේවේන්ද්‍රයා ආකාශයෙන් වැඳ වැටුණා බුදුරජාණන් වහන්සේ ළඟ දකුණු ශ්‍රී ධනමණ්ඩල බිම තියලා. සක්‍ර දේවේන්ද්‍රයා මේ අත් දෙක නල්ලි තියාගත්තා. ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ අහසෙත් පොළොවෙත් ඉන්නවා දැන් දෙවිවරු. යානිද භූතානි සමාගතානි බුම්මා නිවා යානිවන් තලිකි තථාගතං දේව මනුස්සා මේ දෙවියොත් මේ මිනිස්සුත් බුදුරජාණන් වහන්සේට වඳිනවා. බුද්ධ වන්දනාව සත්‍යයි සැබෑ බසින් මෙම සිත සැලසේවා. සක්‍ර දේවේන්ද්‍රයා ලෝකෙටම සෙත් පැතුවේ බුදුන් ඇඳලා හැමදාම හැන්දෑවට බුදුන් අඳින්න නැත්තම් කොච්චර දෙයක්ද. බුද්ධ කියන වචනේ ඇහෙන වාරයක් පාසා හිතට වන්දනාවක් එනවා නම් කොච්චර සැනසෙල්ලක්ද. රුවන්වැලි මහසෑයේ පිණි බුදුගුණ කියන්න නැත්තම් කොයිතරම් වාසනාවක්ද. බුදුරජාණන් වහන්සේගේ ගුණ සිහි කර කර මැරෙන්න නැත්තම් කොච්චර වාසනාවක්ද. අහසෙත් පොළොවේ දෙවිවරු ඉන්නවා. ස්වාමීනි මේ දෙවියොත් මිනිස්සුත් භාග්‍යවතුන් වහන්සේට වඳිනවා. ශ්‍රී සද්ධර්මයට වඳිනවා. සැබෑ බසින් මෙම සිත සැලසේවා. දෙවියොත් මිනිස්සුත් ආකාශයේ ඉන්නවා. අහසෙත් පොළොවෙත් දෙවිවරු ඉන්නවා. මිනිස්සුත් මේ දෙවියොත් ඔක්කොම සංඝයාට වඳිනවා. සංඝයාට වඳීමේ පින් බලෙන් සත්‍යානුභව බලෙන් ලෝකෙට සෙත් වේවා කියලා සක්‍ර දේවේන්ද්‍රය කියපු ගාථා තුන තමයි අවසානට තියෙන්නේ. හරි පුදුමයි. රතන සූත්‍රයෙන් ආනන්ද ස්වාමීන් වහන්සේ පැන් ඉස්ස කිසි දුකක් නැහැ. ආයෙත් අර වේලිච්ච ගස් වලින් මේ දවස් 5ට ඔක්කොම මල් හැදිලා ගෙඩි හැදිලා ඉවරයි. මහා පෙරහැර පිට ආපහු වැඩියා භාග්‍යවතුන්. රතන සූත්‍රයේ 7 වතාවක් වදාලා මෙතනින් එහා නෑ දෙයක් පින්වත්නි. ආටානාටි ආරක්ෂාවත් වෙසමුනි දිව්‍ය රාජයාගේ ආඥාවක්. බුදුරජාණන් වහන්සේ අනුමත කළා. බුදුරජාණන් වහන්සේ දුන්න ආරක්ෂාව තමයි මේ බුදුරජාණන් වහන්සේගේ හද මණ්ඩලෙන් උපන් ආරක්ෂාව මේ තියෙන්නේ. රතන සූත්‍රය. ආණ්ඩා කියන්න රුවන්වැලි සෑය ළඟ. ප්‍රශ්න එන්නෙම කියන්න රුවන්වැලි සෑය ළඟ. ආණ්ඩා කියන්න. ඒ ලෙඩවලින්ම මැරිලා ගිය දෙයින් තිසරණේ රැකගෙන. වඩිනකොට ආපහු භාග්‍යවතුන් වහන්සේ දෙවරු බ්‍රහ්මියෝ සේසත් දරුවා කියනවා මුතු කුඩෙන් උඩ මුතු කුඩේ මුළු සක්වලම බුදුරජාණන් වහන්සේට මල් පිපිච්ච ගහක් වගේ වුණා කියනවා කුඩ වලින්ම. සංඝයා කතා වුණා කියනවා අපේ මෙහිමත් මේ සත්කාර සම්මාන බුදු කෙනෙකුට. භාග්‍යවතුන් වහන්සේ වදාලා පින්වත් මහණෙනි කලින් පසේ බුදුරජාණන් වහන්සේ නමකගේ ධාතු තැන්පත් චෛත්‍යයේ වටාපතක ප්‍රමාණයක මළුවේ වල් ගලවපු පිනට කිව්වා අදටත් පාරවල් සුද්ධ වෙන්නේ. වටාපතක ප්‍රමාණයේ මළුවේ වල් ගලවලා වැලි අතුරුපු පිනටයි කිව්වා අදටත් බුදුරජාණන් වහන්සේගේ ධාතු වැඩමුවත් පාරට සුදු වැලි දාන්නේ. මළුවට සුදු වැලි දාන්නේ. මේ මල් කඳු ගණන් පිදෙන්නේ පසේ බුදු කෙනෙක්ගේ සෑයට මල් ටිකක් පූජා කරපු පිනට කිව්වා. පින්වත් මහණෙනි විශාලා මහනුවරට සිරිපා කමල තබනකොට පොකුරු වැසි වැස්සේ ඒ භාග්‍යතුන් පසේ බුදුරජාණන් වහන්සේට පූජා කරපු මල් වලට පැන් ඉහපු පිනෙන් කිව්වා. මුළු සක්වලම මල් පිපිච්ච ගහක් වගේ මුතු කුඩ ඇල්ලුවේ ඒ තමන් ඉහලාගෙන ගිය කුඩේ චෛත්‍ය උඩින් තිබ්බ පිනට කිව්වා. අදටත් මේ කොණ්ඩසාලේ අසපුට එන පාරේ සම්පූර්ණ වියන් දාලා දජ පතාක වෙසක් සැරසිලි. පින්වත් මහණෙනි උතුරු සළුව කණුවක පොඩි ලීයක ගහලා චෛත්‍ය ළඟ හිටවපු පිනට කිව්වා අදටත් ඔය වෙන්නේ. පසේ බුදුරජාණන් වහන්සේලාට කළ පූජාව එසේනම් සම්බුදුවරුන්ට කරන පූජාව කොහොමද? ගරහන් දෙපා එක මල් පූජාවකටවත්. අහිංසක මිනිස්සු වැඳපු දෙයින් වදමලක් හරි පූජා කරපු දෙයින් සාදු කියපු ආවේ බුදුවරුන්ටයි අත් දෙක එකතු කරන්නේ. රතන සූත්‍රය
ජීවිතේ එකම පිහිට කරගන්නට. හැම දුකකදීම හැම කරදරයකදීම සිහි කරන්නට. මේ උතුම් බුද්ධානුභාවයේ සත්‍යක්‍රියාවේ බලයෙන් ධර්මයේ සත්‍යක්‍රියාවේ බලයෙන් සංඝයාගේ සත්‍යක්‍රියා බලයෙන් සත්වතාවක් අප මුනිදුන් වදාළ ශ්‍රී සද්ධර්මයේ සත්‍යානුභව බලයෙන් සත්වතාවක් මේ සූත්‍රයේ වම් දළදා වහන්සේගේ ස්පර්ශ වුණ සත්‍යානුභව බලයෙන් මේ ඉතිරි පැතිරි යන දළදා වහන්සේගේ රැස්මාලාවේ පිහිටින් සියලු සත්වයන්ට සෙත් වේවා. සාදු සාදු සාදු